කට්ටිය මොකද අඩේ මචං කියන්න මචං ආ අඩේ මචං මට කතා කරගන්න බැරි සීන් එකක් තියෙන්නේ බං හරිද? මුළු SG region එකේම මචං ටොප් 3 ඇකවුන්ට් අතරේ තියෙනවද? ඔයාලා තීරණය කරන්න මම දන්නේ නෑ. ඊට පස්සේ මචං මම ආසම කිට් එක තියෙනවා තනකොළ පෙත්තා. මේ තනකොළ ගහක් ගහගෙන ඉන්න. මේ තියෙන්නේ මචං මගේ පරණ ඇකවුන්ට් එක. හරිද ළමයි? ඉතින් ඒක මං ළඟටම වැටෙනවා. තප්පර 25 යන්නේ මන්ත්ලි 25ක් වදින්න. තප්පර 50 යන්නේ මචං මේ ඩයමන්ඩ් 50000 ටොප් අප් වෙන්න. ඒ කියන්නේ විනාඩියකටත් අඩු කාලයක් යන්නේ ඩයමන්ඩ් 50000ක් ටොප් අප් වෙන්න. හරිද? කට්ටිය දැක්කා ඩිස්ක්‍රිප්ෂන් එක දැක්කද? හැලෝ දියුණු වෙනවා නම් දියුණු යම් වඳුරෝ ඩිස් ගන්න තරමටලු. ළමයි ඔයාලා දැක්කද කොල්ලනේ? ඔයාලා දැක්කද සුභාරංචිය දැක්කද මචං? සුභාරංචි is here bro. සුභාරංචිය දැක්කද ළමයි? සුභාරංචිය දැක්කද? කට්ටිය මොකද කියන්නේ? සුභාරංචිය දැක්කද? හැලෝ ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තිබ්බේ සම්පූර්ණ සහතික ඇත්ත. සහතික ඇත්ත. ඉතින් ඒක නිසා මචං ලක්ෂ 15ක 20ක ඇකවුන්ට් එකක් බලන්න ආසයිද? හැලෝ කට්ටිය මොකද කියන්නේ? කට්ටිය මොකද කියන්නේ මචං? වොයිස් එකේ බන්ඩල් කීයක් තියෙනවද? SG region එකෙන්ම টොප් 3 ඇකවුන්ට්ස් අතර තියෙනවද? එවෝ කීයක් මැක්ස්ද? ගන් ස්කින් කීයක් තියෙනවද? කට්ටිය මොකද කියන්නේ බෝඩරේ? කට්ටිය මොකද කියන්නේ ළමයි? කට්ටිය ඒක බලන්න ඕනේද? කට්ටිය මොකද කියන්නේ ඉක්මනට? කට්ටිය ඉක්මනට කමෙන්ටුවක් හලාගෙන යන් බලන්න. කට්ටිය ඉක්මනට කමෙන්ටුවක් හලාගෙන යන් ඉතින්. සඳුහා පුතා කියලා දාන මහේෂ් ආදරේ. අපි දැක්කේ නැහැලු. කට්ටිය මොකද කියන්නේ ළමයි? කට්ටිය මොකද කියන්නේ බලන්න ආසද? ළමයි ඔයාලා බලන්න ආසද? බලන්න ආසද ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. ඉඳපන් මං ලොගින් ඉල්ල ගන්නකන් ඈ. සුපිරි ඇකවුන්ට් එකක් ඔයාලට පෙන්නන්න යන්නේ මචං. ඇපත් නැති වෙන්න හරිද? ඇපත් නැති වෙන්න මචං. මේ ඇපත් නැති වෙන්න සුපිරි ඇකවුන්ට් එකක් පෙන්නන්න යන්නේ මචං. උඹලා හිග් ගෑවෙනවා හරිද? උඹලා හිග් ගෑවෙනවා මචං. අඩෝ මචං මට මේ සතුට කියලා නිම කරන්න බැරි සීන් එකක් තියෙන්නේ හරිද? සතුට කියලා ඒක අරගෙන ඉවරයි හරිද? මේ ටයිටල් එකේ මොකද්ද තියෙන්නේ? ටයිටල් එක මොකද්ද අර? ලයිව් එකේ ටයිටල් එක මොකද්ද? සඳුව අලුතෙන් ගේන්න යන සුල්තාන් ඇකවුන්ට් එක. ගේන්න යන නෙමෙයි ගෙනාපු හරිද? එතන මේ දැන් විනාඩි පැය කාලයකට විතර කලින් ඒ ගේන්න යන එක මචං ගෙනාපු වුණා හරිද? ගේන්න යන එක ගෙනාපු වුණා. කට්ටිය ෂෙයා මාරක් දාන්න මචං අම්බෝ සතුට පැංචෝ. කට්ටිය මොකද අඩේ මචං කියන්න මචං අඩේ මචං මට කතා කරගන්න බැරි සීන් එකක් තියෙන්නේ බං හරිද? 3 year anniversary following ගැම්මට එළ කිරි බං. ගන් ස්කින් තියෙනවා මචං 1400 ගාණක්. What's up boys, what's up? මුළු SG region එකේම මචං টොප් 3 ඇකවුන්ට් අතරේ තියෙනවද? ඔයාලා තීරණය කරන්න මම දන්නේ නෑ. ඊට පස්සේ මචං මම ආසම කිට් එක තියෙනවා තනකොළ පෙත්තා. මේ තනකොළ ගහක් ගහගෙන ඉන්න රැග්නරොක් නේද? ඒකේ නම ඔයාලා දන්න කට්ටිය මචං කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. V badge එක තෝගේ. V badge එක මචං V badge එක ඇකවුන්ට් දෙකම තිබ්බ ඉතින් බං එහෙම ලොකු අවුලක් නෑ. එහෙම කේස් එකක් නෑ. ඉතින් එහෙම කේස් බේස් එකක් නෑ. ඇකවුන්ට් දෙකම තිබ්බ දෙන්න නැත්තම් මචං ඔයාලා ආස ඇකවුන්ට් එක මොකද්ද? ඒ ඇකවුන්ට් එක තියාගන්නවා මචං. අනිත් එක ඔෆ්ලයින් හරි තිබිච්ච දේ. හරිද? මේ එහෙම අවුලක් නෑ. එහෙම කේස් එකක් නෑ. හරිද? සඳු අලුතෙන් ගෙන ආපු සුල්තාන් ඇකවුන්ට් එක. ආන් හරි. සත්සර ආන් හරි. අම්මෝ බං. එතකොට V badge එක ඒකට ගන්නවද? ඒක not sure බං. පුළුවන් වුණොත් එහෙමයි, නැත්තම් බං දෙකම තියාගන්නවා බං. නැත්තම් දෙකම තියාගන්න. එහෙම කේස් එකක් නෑ. නෑ බං නෑ, තීක්ෂණ නෑ. එල්ල කිරි. නෑ බං. පොඩ්ඩක් ඒක නෑ බං නෑ. සදුවා මං ඔයාට ගොඩක් ආදරේ. Thank you. කට්ටිය ෂෙයා කරන්න මචං. මේ වගේ සුල්තාන්. මේවා සුල්තාන් කියන්නේ බං මේවා අල්ට්‍රා සුල්තාන් ප්‍රෝ මැක්ස් ඇකවුන්ට් එකක් මචං. හරිද? අද රිවිව් කරන්න යන්නේ මචං අල්ට්‍රා ප්‍රෝ මැක්ස් සුල්තාන් ඇකවුන්ට් එක. හරිද? එක ඇකවුන්ට් එකක් මට දෙනවලු. ඉන්දිකයි අනේ මේ අම්මෝ දෙකම තියාගන්නලු. උඹලා කියන දේ මචං ඒ විදියට සිදු වෙයි නේ බං. පෙන්නන්නකෝ. ඔහොම ඉඳපන් චුට්ටක්. මధుවා කියයි පෑ මధු ඉතින් කියන්න වෙන්නේ මචං ඌට ඉතින් අයියා ගැහුවා කියලා තමයි ඉතින් මචං කියන්න වෙන්නේ. උඹ බොට් ඇකවුන්ට් එකකින් නේද ලොග් වෙලා. අඩේ නෑ බං මං ඩිස්ක්‍රිප්ෂන් එකක් දැම්මොත් මචං මං කොල්ලන්ට බොරු මරසි දාන්නේ නෑ නේ බං. මං ඔන්න මචං ඇකවුන්ට් එකේ ලොගින් හම්බුණා ලොග් වුණා. හරිද? අම්මෝ බං. අම්මෝ නේද? අම්බෝ නේද මචං? ඔහො ඉන්න ඇකවුන්ට් එක ලොග් වුණා විතරයි. මතකද මාව තාම ඔයාට යට්ටන්. හරි එහෙනම් ළමයි අපි එහෙනම් කොල්ලනේ ඒ ප්‍රොෆයිල් එක දැක්කාම බං මාව හිරි වැටෙනවා බං. හරිද? ලයික් අම්මෝ අම්මෝ සාමිනේ එක වෙනම්. හරිද? රියල් ඇකවුන්ට් එක බෑන් වුණා නේද? අනේ මුන්ට තියෙන ප්‍රශ්න බලපන්කෝ. අනි අයි කොල්ලෙක් මචං ආසාවෙන් ඇකවුන්ට් එකක් ගත්තාම මචං. අද ඔයාලට කියලා දෙනවා. අද ඔයාලට කියලා දෙනවා ළමයි. ඔයාගේ ඇකවුන්ට් එක නැති කරගන්න නැතුව, ඒ කියන්නේ කිසිම හොරෙක්ට හොරකම් කරන්න බැරි විදියට අද ඔයාගේ ඇකවුන්ට් එක මචං මේ මං දන්න ටික ඔයාට කියලා දෙනවා. මං ඒ ටිකත් අද දැනගත්තේ. ඉතින් ඔයාගේ ඇකවුන්ට් එක කාටත් හොරකම් කරන්න හම්බෙන්නේ නෑ අද ඉඳන්. හරිද? මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න කට්ටියටම ෂෙයා කරන්න මචං. අපි ඇකවුන්ට් එකේ මෙහෙම පේන මානෙන් දැක්කහම ලිස්ට් එක ක්ලියර් කරා නම් හරි නේද බං? ලිස්ට් එක ක්ලියර් කරලා ඉන්නද? ඔහොම ඉන්නේ චුට්ටක් ඈ. ඕ ෆ්‍රෙන්ඩ්ලා බර ඉන්නවද කොහෙද බං? අප්පාට සිරි වෙන ගොඩක් බං ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නේ. අඩෝ මාර සෙට් එකක් ඉන්නේ ඈ. ෆ්‍රෙන්ඩ්ස්ලා මචං ෂෙයා කරලා ඉවර මේ ඩිලීට් කරලා ඉවර කරන්න. මේ ඔක්කොම ඩිලීට් කරන්න විදියක් නැද්ද බං එකපාර? VK නෙමේ ඔයාලට මචං VK Google ඕන එකකට ඇකවුන්ට් එක මාරු කරගන්නත් පුළුවන්. ඔයාලට ඉන්න මං කියලා දෙන්න. ඔයාලට ඔක්කොම කියලා දෙනවා අද හරිද? ඔයාලා ඇකවුන්ට් එක ආපහු මචං කිසි කෙනෙක්ට හොරකම් කරන්න බැරි වෙයි හරිද? කිසි කෙනෙක්ට ඇකවුන්ට් එක හොරකම් කරන්න බැරි වෙයි. මේ සබ්ජෙක්ට් එක ඔයාලට කියලා දෙන්නම් ඔහොම ඉන්න. හරි මේ අපි යන් එහෙනම් ඇකවුන්ට් එක පැත්තට ළමයි. ඇකවුන්ට් එක පැත්තට යන් ළමයි. ඔහොම ඉන්න. ගිහිල්ලා මං පෙන්නන්නම්. කට්ටිය ෂෙයා කරන්න. කට්ටිය ඔක්කොම ෂෙයා කරන්න. ඔයාලගේ ඇකවුන්ට් එක ඔයාලට නැති කරගන්න උවමනාවක් නැත්තම්, ඒ කියන්නේ ඇකවුන්ට් එක පරිස්සමට තියාගන්න ඕන නම් මේ ලයිව් එක අනිවාර්යෙන් ෂෙයා කරාම මං සම්පූර්ණ කියලා දෙනවා. සම්පූර්ණ සබ්ජෙක්ට් එක හරිද? පෙන්නන්නකෝ ඉස්සල්ලා. හරි උඹලට පෙන්නන්න ලෙවල් කීයද ප්‍රොෆයිල් එකේ ලයික් කීයක් තියෙනවද? ඔන්න මචං අපි ගියා කොල්ලනේ. අම්මෝර් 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 කොල්ලනේ හැලෝ. ඔව් ඉන්න Facebook බලාගෙන ඉන්න Facebook එකේ කට්ටියට වැඩිය ලයික් අඩුයි හරිද? ඉතින් කොහොමද කරන්න ගියාංකෝ? ඒස් ඩිස් එන්නම් ඒස්. ඒස් ඩිස් එන්නලු. ඒස්ටත් බලන්න ට්‍රික් එක නෙමෙයි සීක්‍රට් එක කියන්නද? කට්ටිය සීක්‍රට් එක කියන්නද? මං හිතනවා සමහරක් අය දන්නව ඇති. සමහරක් අය දන්නව ඇති. මේ තියෙන්නේ මචං මගේ පරණ ඇකවුන්ට් එක. හරිද ළමයි? ඉතින් ඒක මන් ළඟටම ආවා. හරිද? ඒක ඉතින් මචං මන් ළඟටම ආවා. අඩෝ කියා ගන්න බැරි සතුටක් තියෙන්නේ. මෙන්න මචං මගේ ඇකවුන්ට් එක ආයේ මන් ළඟටම ආවා. හරිද? ආදරෙන් බලාගත් ඇකවුන්ට් එක. ඉතින් මේක මචං මේක විකුණනවා කියලා මට ආරංචි වුණාම බං. මට ඒක බං හිතට හෙන අවුල්, හරිද? ඒ කියන්නේ හිතට හෙන අවුල් මචං, යම් කිසි අර සිද්ධියක් වුණා. ඊට පස්සේ මචං මේ ඇකවුන්ට් එක ළමයි මගේ, ඒ කියන්නේ මට අර V badge ඇවිල්ලා තිබ්බ හින්දා ආයේ මට මේ ඇකවුන්ට් එක ගන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා දුන්නා මිසක් මේ ඇකවුන්ට් එක දුන්නේ මං ඇත්තටම හිතකින් නෙමෙයි. හරිද? මේ ඇකවුන්ට් එක දුන්නේ හිතකින් නෙමෙයි. ඉතින් මගේ ඇකවුන්ට් එක ආයේ මං ළඟටම ඇවිල්ලා ID එක ඔන්න තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් ලයිව් වල ID එකයි මේ ID එකයි. ඉතින් මේ මචං මගේම ඇකවුන්ට් එක මාව හොයාගෙන ආපු ඒ ආදරණීය මොහොතක්. හරිද? ඉතින් ගොඩක් කට්ටිය කොල්ලෝ කෙල්ලෝ දැනගෙන හිටියා. කමෙන්ට් දැක්කා, මං දැක්කා රිවිව් එක දාද්දි, මම රිවිව් එක දාද්දි කට්ටිය කමෙන්ට් දැම්මා මේ සඳු අය පරණ එක නේද, පරණ එක නේද, පරණ එක නේද, පරණ එක නේද කියලා. 1 EP මිස්ලු. 1 EP නෙමෙයි මචං, මේකේ මචං මිස් වෙලා තියෙන්නේ පස්වෙනි EP එක. හරිද? කොහෙන්ද බං ඒක බලන්නේ? රොයල් එකද? කොහෙන්ද බං ඒක බලන්නේ? මේ අතන දාලා ඇදලා දාන්න. ඔතන දකුණු පැත්තේ යටම තියෙන එක ක්ලික් කරන්නකො. දකුණු පැත්තේ යටම. දකුණ දකුණ දකුණ. දකුණ බං. අන්න ඔතන ඇදලා දාන්න. දැන් බලන්න. Save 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 save. හරි. පහ මිස් කරලාද? මේකේ පහ මිස් බං. මේ පහත් මිස් කියන්නේ බං බැච් එක 200ක් නේ ගහන්න ඕනේ. ඒකේ පහ මිස් බං. 1 2 3 4 5යි. මේ පහ විතරයි මිස් ඈ. පහ නම් බං එහෙම ලොකු මේකක් නෙමෙයි තියෙන්නේ නේ. රොයල් එකේ. රොයල් මාස්ක් එක ඇති වෙනවට. ඒක ඉතින් වටින්න මාස්ක් එක තමයි. බලපන්. රොයල් එක නෙමෙයි බං. රොයල් එක නෙමෙයි බං, පස්වෙනි ලයිට් පාස් එක. රොයල් එක හතරනේ. ඔහොම තමයි මං පෙන්නන්නම්. මට මතක නෑ නේ. පයිරට් එකක්ද? නෑ නෑ පයිරට් එක නෙමෙයි, පයිරට් තියෙනවා මේකේ. ආ පයිරට් එක තමයි. පයිරට් එක තමයි. මාක් එක නිකන් ඒ වගේ. ඒක නම් ඉතින් ඔව් පයිරට් එක තමයි. ඒක ඉතින් ලොකුවට දාන්නෙත් නෑ නේ. ඒක ඉතින් ලොකු ඉස්සන්නේ. ඔන්න මචං හිප් හොප් සකුරා වගේ මචං පොඩ්ඩක් වුණා නම්. ඔව් එතන පොඩි ඒ මේකේ ලයිට් පාස් එක මේ පාර දාලා නැද්ද බං? නෑ කියපන්කෝ මේ පාර එක. දාලා තියෙන්නේ බං. ගහලා නෑ බැජ්. බැජ් ගහලා නෑ. උඹ ගහපන්. අඩෝ මචං. අඩේ මචං. කොහොමද බං ඇකවුන්ට් දෙකක් බලාගන්නේ? ගත්තා වගේ නෙමෙයි මචං හරිද? දෙකකින්ම ගහපන්. ගත්තා වගේ නෙමෙයි. මේ තරුව බලාගන්නේ බොහොම අමාරුවෙන් බං. දැන් මචං තුනක් බලා ගන්න වෙලා තියෙන්නේ මට. හරිද? මේ මචං පට පට ගාලා ලයික් එකක් දාමු. ඇකවුන්ට් එක සුපිරි. ඔයාලටත් සතුටු වෙනා ලයික් එකක් දාමු. මගේ ඇකවුන්ට් එක මාවම හොයාගෙන ආපු ආදරණීය මොහොතක්. හරිද? ඉතින් මේ ඇකවුන්ට් එක අපේ ඉෂාරයි අපේ කවුද? කවුද බං නම් මතක් වෙන්නේ නෑ. දඟයයි. ඉෂාරයි දඟයයි. ඉතින් දඟයගේ ඇකවුන්ට් එක. ඉතින් ඉෂාර ගොඩක් ප්ලේ කරා. ඉතින් ඒ දෙන්න මචං ලස්සනට බලාගෙන තියෙන ඇකවුන්ට් එක බලපන්. මේ ආපු ඉවෙන්ට් මචං හැම එකම කවර් කරලා. අඩෝ thank you ඈ. සිරාවටම බලාගෙන. හැබැයි කොහෙන් කොහෙන් හරි මචං. ඔව් හැබැයි කොහෙන් කොහෙන් හරි ආයේ මගේ ළඟට ඇකවුන්ට් එක ආපු එක මට සතුටුයි. හරිද? මචං කියන්න වචන නෑ. පවුම් පහකට වැඩිද? පවුම් පහකට වැඩි බං. මේ මොකද්ද කියන්න මචං වචන නෑ. ලයික් 1,83,000යි. හරිද? අඩෝ බං මගේ ඇකවුන්ට් එක මං ළඟට ආපුවාම මොකද්ද දැනෙන සතුට කියපන්. කමෙන්ට් එකක් දාපන්. කමෙන්ට් එකක් දාහන්. මට නම් මචං ආයෙ ඉතින් සුපිරි. හරිද? අඩේ මේ ඇකවුන්ට් එකට මචං මං පට්ට මං මේ ඇකවුන්ට් එක ඉතින් පට්ට ආදරෙන් බලාගත්තා. හැමෝම දන්නවා නේද? මේ ඇකවුන්ට් එක පට්ටම ආදරෙන් බලාගත්තා. ඉතින් මේ ඇකවුන්ට් එක මං ළඟට ආයේ ඉවෙන්ට් මිස් වෙන්නේ නැතුව ආපුවාම දෙන්න සතුට කොහොමද? අම්මෝ නේද? මේ ඉවෙන්ට් සෙට් එකක් තියෙනවා. ඉවෙන්ට් සෙට් එකක් තියෙනවා. මේ ටික අරගෙන නෑ. ඔහොම ඉඳපන් මේ අපේ තරු ඩයමන්ඩ් ඉස්සෝ එකෙන් මචං අපිට ස්පොන්සර්ෂිප් එකක් හම්බුණානේ. ඔන්න බලාගනින් මචං. ඔන්න බලාගනින් මචං ඩයමන්ඩ් ටොප් අප් වෙන්නේ කොහොමද කියලා. හරිද? ඒ නොයිස් එකක් ඇහෙනවා. ඔහොම ඉන්න ළමයි ආ. අපිට දැන් තරු ස්ටෝර් එකෙන් ළමයි සට පට ගාලා මචං. අයිඩි එක වරදි ඈ. අයිඩි එක වරදි. රෑට කෑම නෑ. හරිද? ඔන්න ළමයි බලා ගන්න මචං ස්පීඩ් එක. ඔන්න බටන් එක පේන්නේ නෑ. තව මෙහෙට ගන්න. බටන් එක එබුවද? ආ ඔබ. ඔබ අල්ලගෙන ඉන්න. එබුවා හරිද? බලන්න. බලන්න. නෑ මේකට පෙන්නන්න. අම්මට 1 2 3 4 ආ යා යා හිමීට හිමීට තරු ඉස්ටෝ හිමීට හැලෝ තරු ඉස්ටෝ හිමීට මේ හැලෝ. අනේ මචං මේ බලපන් බං ස්පීඩ් එක බෑනේ බං. ජෙම් ටී ක්ලේම් කරන්නත් බෑ මේ ස්පීඩ් එකට මේ. අයියෝ හැම තැනම කොහමද අඩේ මචං මේ බලපන්. ඔයි ඔයි අඩේ මචං මට ජෙම් මට හරි. අඩේ මචං කොච්චර වෙලාවද ගියේ ඩයමන්ඩ් 25000ක් වදින්න කොච්චර වෙලාවද ගියේ කියලා බලපන්. ඩයමන්ඩ් 25000යි ඈ. කොච්චර වෙලාවද ගියේ කමෙන්ට් එකක් දාන්න මචං. අපේ වෙබ්සයිට් එකෙත් ඔහොමයි. ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ටොප් අප් කරන කට්ටියටත් ඔය ස්පීඩ් එකෙන්ම ටොප් අප් වදිනවා. කට්ටිය මොකද කියන්නේ? කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. මේ ඩයමන්ඩ් 25000ක් ඇතිද බං? මොකද ඒ කරන්නේ චැට් එකේ කට්ටිය? ඔය ටික ගන්න නම් ඇති. ඔය ඔය මේ ටිකට එච්චර යනවා කියලාද උඹ කියන්නේ? නෑ නෑ. ඔය ටික ඉතින් ඇති ඉතින්. 3000ක්වත් ඔය තුනට. ඔව්. පහක් ඇති මන්ත්ලි. මදි මදිලු කොණ්ඩේ කොල්ලෝ කිය. කට්ටිය ලයික් එකක් දාමු, ලයික් එකක් දාමු, කට්ටියම ලයික් එකක් දාමු. රෙඩ් ටෝකන් වල තියෙනවලු මොනවද තියෙන රෙඩ් ටෝකන් වල? නෑ නෑ. අඩෝ උඹ පොරොන්දු කඩන්න එපාලු. ඔයි ඔයි. දරාස් වර්ෂන් එක ඒක. ඈ තප්පර පහෙන් මන්ත්ලි 25ක් ඩයමන්ඩ් 25000ක් කොහොමද ඒක? කියන්නේ පේන්නේ අම්මට බටන් එක ඔබන පරක්කෝ විතරයි මේ. 4යි 5යි 6යි 7යි එක තප්පරයකට මචං ඩයමන්ඩ් 1000ක් වැටෙනවා. තප්පර 25 යන්නේ මන්ත්ලි 25ක් වදින්න. තප්පර 50 යන්නේ මචං මේ ඩයමන්ඩ් 50000 ටොප් අප් වෙන්න. ඒ කියන්නේ විනාඩියකටත් අඩු කාලයක් යන්නේ ඩයමන්ඩ් 50000ක් ටොප් අප් වෙන්න. හරිද? ඉතින් අනිවාර්යෙන් මේ කන්ටෙන්ට් එක දාන අපේ YouTubersලා, අපේ YouTube කොල්ලෝ මයි කන්ටෙන්ට් දානවා. ඉතින් අනිවාර්යෙන් මෙන්ෂන් කරන්න වෙබ්සයිට් එකයි අපේ ඩයමන්ඩ් ස්ටෝර් එක ගැනයි අනිවාර්යෙන්ම මෙන්ෂන් කරන්න අපේ කන්ටෙන්ට් දාන කට්ටිය සපෝට් එකක් විදියට අනිවාර්යෙන්ම කළ යුතුයි. හරිද? ඒක උඹලා යුතුකමක්. හරිද? මොකද මචං මයි කන්ටෙන්ට් දාලා උඹලා ගේමක් ගහ ගන්නවා වගේ අපිටත් සපෝට් එකක් දෙන්න අනිවාර්යෙන් නේද ළමයි? කට්ටියට මොකද්ද කියන්න තියෙන්නේ මචං මේ ස්ටෝර් එක ගැනයි මේ ස්පීඩ් එක ගැනයි. අම්බෝ සාමිනේ. ලක්ෂ 20යි ඔක්කොම දැන්. ඈ? ඔක්කොම ලක්ෂ 20 පැන්නනේ. අම්මට ඔව් බං ඒක බලමු. බලන්න. අම්මට SG රොප් ඒ SG top 6 වලට ආවා බං. වාසියක් නේ ඔය. අම්මට ඉතින් 14ද කොහෙද නේ හිටියේ? 13 නෑ බං 13ට නේ ඇවිල්ලා තියෙන්නේ.